Hello food lovers. Cook with Hubby and Sudu YouTube channel එකට වෙනද වගේ අදත් ඔයාලා හැමදෙනාම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද අපි ඔයාලට පෙන්වන්නේ fish rolls කොහොමද ගෙදරදීම ලස්සනට රසට හදාගන්න විදිය. එහෙමනම් අපි වැඩි කතා නැතුව අවශ්‍ය ද්‍රව්‍ය බලමු. මුලින්ම අපි රෝල්ස් එකට අවශ්‍ය කරි එක හදාගන්න විදිය බලමු. භාජනයට තෙල් මේස හැඳි 3ක් එකතු කරගන්න. මේ වෙලාවේ ලිපේ ගින්දර සාමාන්‍ය මට්ටමේ තියාගන්න. තෙල් ටික රත් වූ පසු ඉඟුරු සුදුලුණු පේස්ට් තේ හැඳි භාගයක් එකතු කරගන්න. දැන් පොඩියට කපාගත් බීලුණු ගෙඩියක් එකතු කරගන්න. මේ විදියට ලුණු ටිකක් තෙම්පරාදු කරගෙන පොඩියට කපාගත් අවමිරිස් කරල් දෙකක් එකතු කරගන්න. දැන් පොඩියට කපාගත් කරපිංචා ටික එකතු කරගන්න. මේ විදියට කරපිංචා ටිකත් සුවඳ එනකල් තෙම්පරාදු කරගන්න. මේ වෙලාවේ ලිප ඕෆ් කරගෙන කෑලි මිරිස් තේ හැඳි එකක්, කහ තේ හැඳි 4න් එකක්, ගම්මිරිස් තේ හැඳි භාගයක් එකතු කර හොඳින් කවලම් කරගන්න. දැන් ලිප ඔන් කරගෙන සැමන් පොඩි ටින් එකක ප්‍රමාණයක් මේ විදියට පොඩි කරගෙන එකතු කරගන්න. එකතු කරගත් සැමන් ටික තෙම්පරාදුව සමග හොඳින් කවලම් කරගන්න. දැන් සම්බා පොඩි කරගත් අල ග්‍රෑම් 500ක් මිශ්‍රණයට එකතු කරගන්න. මේ විදියට මිශ්‍රණය හොඳින් කවලම් කරගන්න. ඔයාලා දැන් රස අනුව ලුණු එකතු කරගන්න. දැන් ලිප ඕෆ් කරගෙන දෙහි බින්දු 2-3ක් එකතු කරගෙන නැවතත් හොඳින් කවලම් කරගන්න. දැන් අපේ රෝල්ස් එකට අවශ්‍ය කරි එක ලෑස්ති. අපි දැන් රෝල්ස් එකට අවශ්‍ය පෑන් කේක් එක හදාගමු. දැන් භාජනයට පාන් පිටි ග්‍රෑම් 500ක් එකතු කරගන්න. ලුණු රස අනුව එකතු කර කහ තේ හැඳි 8න් එකක් එකතු කර හොඳින් කවලම් කරගන්න.
දැන් වතුර මිලිලිටර් 600ක ප්‍රමාණයක් ටික ටික එකතු කර කැට හිටින්නේ නැති විදියට හොඳින් විස්ක් කරගන්න. මේ පෙන්වන ආකාරයට බැටර් එකේ පදම ගොඩක් උකු ගතියට නැතුව හදාගන්න. අපි දැන් පෑන් කේක් ටික හදාගමු. දැන් ඔයාලා ලිපේ ගින්දර අඩු ප්‍රමාණයෙන් තියාගන්න. පෑන් එක රත් වේගෙන එන විට බැටර් එකෙන් එක සමාන ප්‍රමාණය දාගෙන පෑන් කේක් හදාගන්න. මේ වගේ එක පැත්තක් හොඳින් පුච්ච ගන්න. දැන් මේ විදියට පෑන් කේක් එක පෑන් එකෙන් ගලවගෙන පුච්චගත්ත පැත්ත ප්ලේට් එකෙන් තියාගන්න. මේ විදියට පෑන් කේක් 3-4ක් හදාගෙන පෑන් කේක් වල රස්නය යන්න කලින් කරි එකතු කරගෙන මේ විදියට තද කරලා බැටර් එකෙන් ටිකක් ගාගෙන නමලා ඔතා ගන්න. තැටියකට තෙල් ගාගෙන මේ විදියට හදාගත්ත රෝල්ස් ටික තියාගන්න. දැන් අපි බිත්තර සාරුව හදාගමු. බිත්තර එකට ලුණු සවුල්පයක් එකතු කරගෙන ගෑරප්පකින් ගානට මික්ස් කරගමු. දැන් රෝල්ස් ටික බිත්තර සාරුවල දවටා පාන් කුඩුවල හොඳින් දවටගෙන රෝල්ස් ටික හදාගන්න. මේ තියෙන්නේ බිස්කට් කුඩුවල දවටගත්ත රෝල්ස්. දැන් අපි රෝල්ස් ටික බැදගමු. මේ වෙලාවේ ලිපේ ගින්දර සාමාන්‍ය මට්ටමේ තියාගන්න. රෝල්ස් අවශ්‍ය ප්‍රමාණයට බැදගෙන ඉතිරි රෝල්ස් ටික අධිශීතකරණය තබා අවශ්‍ය වේලාවට අරගෙන බැදගන්න පුළුවන්.
මේ පෙන්වන විදියට රෝල්ස් ටික බෙදගන්න. මේ තියෙන්නේ අපි ගෙදරදීම රසට ලේසියෙන්ම හදාගත්ත රෝල්ස් ටික. ඇත්තටම හරිම රසයි. මේ විදියට ඔයාලත් රෝල්ස් හදලා රස බලන්න. ඒ වගේම තමයි අපිව සබස්ක්‍රයිබ් කරලා පහළ තියෙන ලයික් බටන් එක ක්ලික් කරලා බෙල් අයිකන් එක ටර්න් ඔන් කරගන්න. තවත් රසවත් වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙමු.